ගෝවන් හැමෝටම. ලෝකේ සාර්ථකම සීඊఓලා, ක්‍රීඩකයෝ, නායකයෝ බොහෝ දෙනෙක් උදේ 5ට කලින් තමන්ගේ දවස පටන් ගන්නවා. හැබැයි අපි හැමදාම රැට හෙට උදේ නම් 5ට නැගිටිනවා කියලා අලාම් එක තිබ්බත් උදේට එක ස්නූස් කරලා ආයෙ නිදා ගන්නවා. ඉතින් මේ කතා කරන මටත් උදේ 5ට නැගිටින එක ඉතාම අමාරු කාර්යයක් වෙලා තිබුණා. ඇයි අපේ මොළය අපිට මෙහෙම කරන්නේ? අද අපි කතා කරන්නේ ඔබේ සර්කේඩියන් රිදම් එක. එහෙමත් නැත්නම් ජීව විද්‍යාත්මක ඔරලෝසුව හසුරුවලා කිසිම මහන්සියක් නැතුව උදේ 5ට අවදි වෙන්නේ කොහොමද කියන එක ගැන. හරි. මුලින්ම අපි කතා කරන්නේ ආලෝකය සහ මෙලටොනින් සම්බන්ධයෙන්. නැත්නම් අපි කියනවා මේකට ලයිට් ෆැක්ටර් කියලා. අපේ මොළේ තියෙනවා සුප්‍රකියස්මැටික් නියුක්ලියස් කියලා කුඩා කොටසක්. මේක තමයි අපේ දවසේ නිදාගන්න සහ ඇහැරෙන වෙලාවල් තීරණය කරන්නේ. ඔබ උදේ 5ට ඇහැරුණ ගමන්ම තිරරෙදි ඉවත් කරලා ස්වභාවික සූර්යාලෝකයට නිරාවරණය වෙනවා නම් මේක මෙන්න මේ කුඩා කොටස ටිකක් ඇක්ටිව් වෙනවා. ඉතින් සූර්යාලෝකයේ ඇසට වැටුණු සැනින් මොළය මෙලටොනින් හෝමෝනය නිපදවීම නවත්තලා ඔබව අවදි කරන කෝටිසෝල් නිදහස් කරනවා. මේකෙන් ඔබේ ස්ලීප් ඉනර්ෂියා එක හෙවත් උදේ තියෙන කම්මැලිකම විනාඩි කිහිපයකින් නැති වෙනවා. නමුත් අපි කරන්නේ ටිකක් තව චුට්ටක් නිදා ගන්නවයි කියලා ස්නූස් කර කර ඉන්න එකනේ. එහෙම කරන්න එපා. උදේ 5ට ඇහැරුණ ගමන් ගිහිල්ලා ඔබ සූර්යාලෝකයට නිරාවරණය වෙන්න උත්සාහ කරන්න. ඒ වෙලාවට සූර්යාලෝකය අඩුයි. කොහොම නමුත් අඩුම තරමේ ලයිට් එකක් දාලා ලයිට් එකට හරි නිරාවරණය වෙන්න. ඊට පස්සේ දෙවනියට අපි කතා කරනවා මේ පැය 1.5 නින්දේ චක්‍රය. නැත්තම් 90 minutes rule එක. ඔබ පැය 8ක් නිදාගෙනත් උදේට තෙහෙට්ටු ගතියක් දැනෙනව නේද? අපි උදේ පාන්දර නැගිටින්න හැදුවා අපිට හරි තෙහෙට්ටු. ඒකට හේතුව ඔබ නින්දේ චක්‍රයක් මැදදී අවදි වීම. සාමාන්‍ය අපේ නින්ද එක චක්‍රයකට විනාඩි 90ක් ගත වෙනවා. ඒ කියන්නේ ඔබ ඩීප් ස්ලීප් එකකට ගිහිල්ලා ආයෙ චුට්ටකින් ආයෙ අවදි වෙනවා ආයෙ නිින්ද යනවා ආයෙ ඩීප් ස්ලීප් යනවා. ඒ විදිහට චක්‍රාකාරයෙන් තමයි අපි නිදාගන්නේ. ඉතින් මේකෙදි ඔබ උදේ 5ට නැගිටින්න ඕනේ නම් රෑ 11ට පැය 6ක නිින්දක් නැත්තම් චක්‍ර 4ක් හෝ 9:30ට පැය 7.5ක නිින්දක් නැත්තම් චක්‍ර 5ක් නිදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔබ මේ චක්‍රවලට අවශ්‍ය ප්‍රමාණයට වේලාව දිදී තමයි නිදා ගන්න ඕනේ. ඒ විට ඔබ අවදි වෙන්නේ සැහැල්ලු නිින්දකින්. ඒ කියන්නේ ලයිට් ස්ලීප් එකක් ඔබ ඩීප් ස්ලීප් එකට ගිහිල්ලා ආපහු ලයිට් ස්ලීප් එකට ඇවිල්ලා තමයි ඇහැරෙන්නේ. එතකොට ඔබට තැහෙට්ටුවක් දැනෙන්නේ නැහැ. එතකොට නැගිටින එක ගොඩක් ලේසි වෙනවා. ඒක නිසා ඒ අදාළ වෙලාවට නිදා ගන්න. ඊට වඩා ගොඩක් පහුවෙලා නිදා ගන්නත් එපා. ගොඩාක් කලින් නිදාගත්තයි කියලා සමහර වෙලාවට මේ චක්‍ර ගාන හරියට කම්ප්ලීට් වුණේ නැත්තම් ඒක වෙන්නේ නැති වෙයි. තුන්වෙනියට අපි කතා කරනවා ශරීර උෂ්ණත්වය පාලනය. නැත්තම් බොඩි ටෙම්පරේචර් ස්විං එක. විද්‍යාත්මක පර්යේෂණ වලට අනුව අපේ ශරීර උෂ්ණත්වය අඩු වෙනකොට අපිට නිින්ද යනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට අපිට ඇහැරෙනවා. ඒක ඔබ අත්දැකලත් ඇතිනේ. ඉතින් උදේ 5ට ඇහැරුණ ගමන් මද උණුසුම් වතුර වීදුරුවක් බොන්න. එහෙම නැත්නම් මද උණුසුම් වතුරෙන් ඔබේ මුහුණ හොදන්න. මෙය ඔබේ අභ්‍යන්තර උෂ්ණත්වය වැඩි කරලා මොළයට දැන් අවදි විය යුතුයි කියන පණිවිඩය ලබා දෙනවා. හතරවෙනි පියවර තමයි නින්දට පෙර නිල් ආලෝකය නැත්නම් බ්ලූ ලයිට් ට්‍රැප් එක. ඔබ රෑට ෆෝන් එක බලනවා නම් ඒකෙන් නිකුත් වෙන නිල් ආලෝකය නැත්නම් බ්ලූ ලයිට් එක මොළය රවට්ටනවා තාමත් දහවල් කාලේ තමයි අපි ඉන්නේ කියලා. මේ නිසා මෙලටොනින් නිපදවීම පැය 2කින් විතර ප්‍රමාද වෙනවා. ඒකයි අපි කියන්නේ නිදාගන්න යද්දී ඇඳේදී ෆෝන් එක බලන්න එපා කියලා. ඉතින් උදේ 5ට ලේසියෙන් නැගිටින්න නම් නිින්දට පැයකට කලින්වත් ෆෝන් එක අහකට දාන්න. පුළුවන් නම් කාමරයෙන්ම එළියෙන් තියන්න. එතකොට ඔබේ නිින්දේ ගුණාත්මකභාවය නැත්නම් ස්ලීප් ක්වොලිටි එක වැඩි වෙනවා. ඒ නිසා ඔබට ලෙහෙසියෙන් උදේට අවදි වෙන්න පුළුවන්. පස්වෙනි දේ තමයි තප්පර 5 නීතිය.
5-second rule. මනෝවිද්‍යාඥ මෙල් රොබින්ස් හඳුන්වලා දුන්න මේ ක්‍රමය ඉතාමත්ම ප්‍රායෝගිකයි. අලාම් එක වැදුණු සැනින් මොලයට තර්ක කරන්න ඉඩ දෙන්න එපා. 5 4 3 2 1 කියලා ඔබ ආපස්සට ගණන් කරලා ඒක පාරටම ඇඳෙන් බැහැ ගන්න. මොකද නැත්තම් ඔබ ඇඳේම හිටියොත් මොලේ ඔබත් එක්ක තර්ක කරනවා. උදේ 5ට නැගිට්ටයි කියලා කරන්න තරම් දෙයක් නෑනේ. තව චුට්ටක් නිදා ගන්න පුළුවන්නේ. ඒක තමයි මොලේ වැඩේ. ඒක නිසා ඒ දේ කරන්න ඉඩ දෙන්න එපා. එලාම් එකට ඔබට ඇහැරිච්ච ගමන් 5 4 3 2 1 කිව්වා නැගිට්ටා. ඉතින් එක පාරටම ඇඳෙන් බැසගත්තයින් පස්සේ ඔබට ලේසියෙන් එළියට නිරාවරණය වෙලා මද උණුසුම් වතුර වීදුරුවක් බීලා ඔබේ වැඩ පටන් ගන්න පුළුවන්. තප්පර 5කට වඩා ඔබ හිතන්න ගත්තොත් ඔබේ මොළය ඔබව නැවතත් නිදි කරවන්න හේතු 100ක් විතර හොයා ගන්නවා. ඒ නිසා තප්පර 5ක්වත් ඉන්න එපා. උදේ 5ට නැගිටින එක ඔබේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන් පුරුද්දක්. ඉතින් මුල් දින කිහිපය මේක ගොඩාක් අමාරුයි. හැබැයි ඔබේ ජීව විද්‍යාත්මක ඔරලෝසුව මේකට හුරු වුණාම ඔබට එලාම් එකක් නැතුව වුණත් නැගිටින්න පුළුවන්. ඉතින් අද රෑ ඉඳන් මේ විද්‍යාත්මක ක්‍රම ටික පටන් ගන්න. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒකම මේ වගේ වැදගත් කරුණු තවත් දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට මේ ක්‍රම වලින් වඩාත්ම වැදගත් උනේ මොන ක්‍රමයේද කියන එක අපිට කමෙන්ට් එකකින් දාන්න. ඉතින් හෙට උදේ 5ට අපි හමු වෙමු.